සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා අස්සසුම ප්‍රතිලාභී ඔයාලා හැම දෙනෙක්වම. ඉතින් ඔන්න අදත් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන සුබම සුබ ආරංචියක්. ඉතින් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්නේ, ඒ කියන්නේ සුබම සුබ ආරංචිය වැදගත් වෙන්නේ දෙවන අදියරේ කට්ටියට. ඉතින් පුළුවන් තරම් මේ වීඩියෝ එක යාළුවන්ට ෂෙයා කරන්න, ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඉතින් ඒ වගේම චැනල් එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් SL Money එකට මේ YouTube channel එක subscribe කරලා bell icon එකත් ඕල් කරලා තියාගන්න. මොකද කියනවා නම් මෙන්න මේ වගේ අස්සසුම සම්බන්ධයෙන් සහ රජයේ දීමනා සම්බන්ධයෙන් තොරතුරු හරි තොරතුරු නිවැරදි වෙලාවටම ඔයාලගේ ජංගම දුරකථනයට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔන්න අද කතා කරන්න යන්නේ මෙන්න මේ විදිහට ගිය මාස පුරාවටම සිස්ටම් එක දෙවන අදියරේ කට්ටියගේ සිස්ටම් එක අප්ඩේට් කරන්න නැතුව තිබිලා අප්ඩේට් කරා ගිය මාසේ. ඉතින් ඒකත් වැරදියට තමයි අප්ඩේට් කරලා තිබ්බේ 1970 ගණන් වල අවුරුද්දක් දාලා වර්ෂයක් දාලා. ඉතින් ඊට පස්සේ මෙයාලා මේක අන්අප්ඩේට් කරලා මේක පරීක්ෂා කරලා චෙක් කරලා ඉතින් ඔන්න මේ වෙනකොට ඔයාලා දැන් බලා ගන්න පුළුවන් සිස්ටම් එක අනිවාර්යයෙන්ම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක්ස් වලින් ගිහිල්ලා චෙක් කරගන්න. ඉතින් ඔන්න දැන් ඔයාලගේ සිස්ටම් එකේ 2025 වර්ෂයේ 11 වෙනි මාසේ 11 කියලා ඩේට් එක දාගෙන මෙන්න මේ විදිහට සිස්ටම් එක අප්ඩේට් වෙලා තියෙනවා. ඉතින් මේක තමයි ඔයාලගේ සුබම සුබ ආරංචිය. සමහර විට 11 වෙනිදා මුදල් වැටෙන්නත් ඉඩ. ඉතින් ඔයාලා දන්නවා ඇති බැංකු වලට ඉතින් විවිධ බැංකු පීපල්ස් බැංක් BOC ඔය වගේ බැංකු ගොඩක් තියෙනවා අස්සසුම් ප්‍රතිලාභීන් සිස්ටම් එකට ඇඩ් කරලා. ඉතින් ඒ බැංකු ඔක්කොටම එකවර ලැබෙන්නේ නැහැ මුදල්. ඉතින් සමහර විට 9 වෙනිදා 10 වෙනිදාත් මුදල් ලැබෙන්න ඉඩ තියෙනවා සමහරක් බැංකු වලට. ඉතින් ගොඩක් බැංකු වලට 11 වෙනිදා වැටේ අනිවාර්යයෙන්ම. ඉතින් එහෙම නැති වුණොත් එහෙම මීට 11 වෙනිදා පහුවෙලත් මුදල් වැටෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒක හරියටම කියන්න බෑ. ඉතින් එක එක මාසවල මෙන්න මේ විදිහට මුදල් පරක්කු වෙලා වැටෙන මාසුත් තිබ්බා. ඒ වගේම මුදල් කලින් වැටුණ මාසුත් තිබ්බා. ඉතින් ඒ හින්දා ඒ දිනේ හරියටම කියන්න බෑ. ඉතින් සිස්ටම් එකේ තියෙන ඒවා කොහොමටවත් විශ්වාස කරන්න බෑ. මොකද කියනවා නම් කලිනුත් සිස්ටම් එක මෙන්න මේ විදිහට අන් අප්ඩේට් කරලා වැරදි දින දාලා තිබ්බා. ඉතින් පුළුවන් තරම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න යාළුවන්ට දෙවන අදියරේ කට්ටිය. ඉතින් ඔයාලගේ මුදල් අනිවාර්යයෙන්ම මෙන්න මේ මාසේ 11 වෙනිදා ගන්න පුළුවන් වෙයි. ඉතින් චැනල් එක අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අලුත් තොරතුරක් ආපු සැනින් ඔයාලව අපි දැනුවත් කරන්නම්. එහෙනම් ඔයගොල්ලන්ට සුබම සුබ දවසක්.